ආයුබෝ වේවා. අපි කරන හොඳ නරක ඒකාන්තයෙන්ම අපි පස්සෙන් එනවා. ඒ නිසා Tamanට යහපතක් වෙන දෙයක් විතරක් කරන්න. මොකක් හරි දෙයක් කරන්න ඉස්සරලා හිතන්න. මේ දේ මට යහපතක් වෙනවද? අනුන්ට යහපතක් වෙනවද? අපි හැමෝටම යහපතක් වෙනවද කියලා. යහපතක් නම් වෙන්නේ අන්න ඒ දේ විතරක් කරන්න මතක තියාගන්න. මොකද අපි කරන දේ තමයි අපේ අස්වැන්න වෙන්නේ. අපි කළ දේ අපිටමයි විඳින්න වෙන්නේ. ඒ නිසා පරිස්සමින් එදාට වෙනස් කරන්න බෑ. ලයිෆ් එක ලස්සනට ගෙවන්න අපි හරියට ඉමු. ඔයාලා හැම දෙනාටම ලස්සන සුන්දර ලයිෆ් එකක් ගෙවන්න වාසනාව ලැබේවා. ආයෙත් දවසක හමු වෙමු. ලයිෆ් එක සුන්දරව ගෙවන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න ලයිෆ් එකට ජය වේවා. ජීවිතය හැම ආකාරයකින්ම දකින්න, රැඳී සිටින්න අප සමග නිරතුරුව අපි ඔබේ ජීවිතය සොඳුරු මානයකට රැගෙන යන්නෙමු.